මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ඔයගොල්ලෝ මම හිතන්නේ ගොඩක් අය අහලා නැති කොටසක්. ඒ නිසා මේක ක්‍රිප්ටෝ කරත් ඔයා ෆොරෙක්ස් කරත් අනිවාර්යෙන් මේක නම් තේරුම් ගන්න ඕන තැනක් සහ වරද්ද ගන්න තැනක්. අපි ලොස් වෙනකොට ඒ ලොස් එක මග අරගන්න හේතුව හොයාගන්න පුළුවන් තැනක්. සහ අපි ලොස් වෙන්න හේතුව අපිට ඒක මග ඇරලා ඉන්න පුළුවන් ක්‍රමය හොයාගන්න පුළුවන් තැනක්. ඔයගොල්ලෝ නොදන්න ට්‍රේඩින් view වල තියෙන තවත් වැදගත් තැනක් තමයි මේ කතා කරන්න හදන්නේ. ඒක කලින් වීඩියෝ එකට යන්න කලින් පුංචි මතක් කිරීමක් කරනවා මේ දෙසැම්බර් මාසේ ඔයගොල්ලෝ දන්නවා මම ක්‍රිස්මස් ඔෆර් එකක් දීලා තියෙනවා මෙන්ටර්ෂිප් ප්‍රෝග්‍රෑම් එකට. ඔයාලට කැමති කෙනෙක්ට ඒ ඔෆර් එක හරහා ජොයින් වෙන්න පුළුවන්. මොකද ඒක තමයි ෆස්ට් ටයිම් දීපු ඔෆර් එක සහ ලාස්ට් ටයිම් එකේ ආයි ඔෆර්ස් නැහැ. ඒ නිසා කැමති කෙනෙක්ට ජොයින් වෙන්න පුළුවන්. ඒකට 19 වෙනිදා තමයි පටන් ගන්න. ඒක 19 වෙනිදා රෑ 8:00 තියෙන්නේ. ඒ නිසා ටෙලිග්‍රෑම් channel එකට ජොයින් වෙන්න. ලින්ක් එක තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එක. ඒක හරහා ටෙලිග්‍රෑම් channel එකට ජොයින් වෙලා මාව කන්ටැක්ට් කරගන්න පුළුවන්. විස්තර අහන්න පොඩි කෝල් එකක් දෙන්න. එතකොට මට විස්තර කියන්න පුළුවන්. නැත්නම් මෙසේජ් එකක් දාලා තියන්න. හරි අපි වැඩේ පටන් ගමු. එතකොට මුලින්ම මම මේ කතා කරන්න හදන දේ ගැන පැහැදිලි කරොත්. එතකොට ඔයාලට පේනවා මම මේ ඉන්නේ GBP USD chart එකේ. හරිද? GBP USD chart එක දැන් ඔයගොල්ලෝ දන්නවා trading view පාවිච්චි කරද්දී සාමාන්‍යයෙන් හැමෝම බහුතරයක් දෙන ඇනලයිස් කරන්න පාවිච්චි කරන්නේ trading view chart එක. ඊට පස්සේ ඒකේ currency pair එක හිතන්නකෝ දැන් ඔයා ට්‍රේඩ් කරන්නේ GBP USD කියලා. එහෙනම් GBP USD නම් ඔයා මොකද කරන්නේ? මෙතනින් සර්ච් කරනවා GBP USD. GBP USD සර්ච් කරාට පස්සේ මොකද වෙන්නේ? ඔයාට ඒ අදාළ ලිස්ට් එකකින් ඔයා එකක් තෝරගන්න ඕනේ. එතකොට මේ තෝරගන්න එක සහ තෝරගන්න එක මත මොකක්ද මේ වෙනස කියලා අපි තේරුම් ගත්තොත්. පළවෙනි කාරණාව තමයි ඔයගොල්ලෝ බැලුවොත් දැන් මම මෙතන GBP USD කියලා සර්ච් කරාම ඔයාලට පේනවද? ගොඩක් charts හම්බ වෙනවා. කියන්නේ GBP USD එකක් නෙමෙයි තියෙන්නේ. ඒතකොට දැන් මම මෙතන මේ ටික් එක දාගෙන තියෙන නැත්නම් highlight කරගෙන තියෙන්නේ FXCM කියන chart එක. ඊට පස්සේ ඔයාලට පේනවා ONADA, forex.com, Pripeston, 8cap, ICE, capital.com ආදී වශයෙන් Q නම් ගොඩක් තියෙනවා. ඉතින් මෙතන පල්ලෙහාට කියලා බලලා ගොඩක් නම් තියෙනවා. එතකොට මොනවද මේ කියලා ඔයගොල්ලෝ දැනන් හිටියද? ඊළඟ කාරණාව තමයි ඕගොල්ලෝ ට්‍රේඩ් කරද්දී සමහරලාට ඔයගොල්ලෝ දැකලා ඇති ඔයාගේ ට්‍රේඩ් එක ස්ටොප් ලොස් එක වදිනවා. නමුත් බැලුවට පස්සේ මාකට් එකේ ඔයා ට්‍රේඩින් view බැලුවට පස්සේ ඔයාගේ ට්‍රේඩ් එක ස්ටොප් ලොස් වෙදිලා නැහැ. ඒ කියන්නේ ට්‍රේඩින් view එකේ පෙන්වන විදිහට ස්ටොප් ලොස් වෙදිලා නැහැ. නමුත් ඔයාගේ බ්‍රෝකර්ගේ MT5 එකට දැම්මට පස්සේ MT4 එකේ ට්‍රේඩ් කරනකොට ඔයාගේ ට්‍රේඩ් එක ස්ටොප් ලොස් වෙදිලා. එතකොට මොකක්ද මේකට හේතුව? ඔයගොල්ලෝ හිතලා බැලුවා. ඒක සරලම හේතුව තමයි මතක තියාගන්න ඔයා මුලින්ම බ්‍රෝකර් කෙනෙක් නැත්නම් ෆොරෙක්ස් බ්‍රෝකර් කෙනෙක් තෝරගනිද්දී ඒ බ්‍රෝකර් දැන් තෝරගන්න බ්‍රෝකර් මුලින්ම හොයලා බලන්න එයා ට්‍රේඩින් view සපෝට් කරන බ්‍රෝකර් කෙනෙක්ද කියලා. හරිද ට්‍රේඩින් view සපෝට් කරනවාද කියලා. මොකද්ද මේකට හේතුව? ට්‍රේඩින් view සපෝට් කරන බ්‍රෝකර්ස්ලා ඉන්නවා සපෝට් කරන්නේ නැති බ්‍රෝකර්ස්ලා ඉන්නවා. උදාහරණයක් ගත්තොත් එතකොට දැන් මම පෞද්ගලිකව පාවිච්චි කරන IC මාකට් කියන බ්‍රෝකර්. එතකොට IC මාකට් කියන බ්‍රෝකර් ඇත්තටම ට්‍රේඩින් view සපෝට් කරන්නේ නැහැ. ඔයාලට පේනවා GBP USD වල මෙතන ට්‍රේඩින් view වල IC මාකට්ස් කියලා එකක් නැහැ. එතකොට මතක තියාගන්න මේ ඇත්තටම මේ පෙන්වන්නේ මේ ලිස්ට් එකේ පෙන්වන්නේ බ්‍රෝකර්ගේ නම. ඒතකොට මේ බ්‍රෝකර් හදන chart එක තමයි මේ තියෙන්නේ. ඒතර මම GBP USD FXCM දාගත්ත කියන්නේ FXCM කියන අතරම බ්‍රෝකර් කෙනෙක්. එතකොට මේ තියෙන්නේ එයාගේ ජෙනරේට් කරන chart එක. එතකොට මේ chart එකම තමයි ඔයා FXCM කියන බ්‍රෝකර්ගේ account එකක් open කරලා ඔයා MT4 හරි MT5 හරි C trader හරි select කරගත්තට පස්සේ අන්නේ platform එකේ trade එක on කරන platform එකේ පේන chart එකම තමයි මෙතන තියෙන්නේ. ඒතර ඔයා IC මාකට්ස් නම් නැත්නම් මම වගේ මම පාවිච්චි කරනවා වගේ IC මාකට්ස් නම් පාවිච්චි කරන්නේ ඇත්තටම ට්‍රේඩින් view සපෝට් කරන්නේ නැහැ නේ බ්‍රෝකර්. එතකොට ඔයා ට්‍රේඩ් එකක් මෙතන ඇනලයිස් කරාට හොඳට මතක තියාගන්න ඔයාගේ chart එකේ නෙමෙයි ඔයා ඇනලයිස් කරලා තියෙන්නේ. ඔයාගේ බ්‍රෝකර්ගේ chart එකේ නෙමෙයි ඇනලයිස් කරන්න වෙන්නේ. මොකද එයා ට්‍රේඩින් view සපෝට් කරන්නේ නැති හින්දා. එතකොට අපි අන්න එතනදි සැලකිලිමත් වෙන්න ඕනේ. මොකක්ද ඒකට හේතුව? මේ එක එක බ්‍රෝකර්ට මේ chart එකේ පොඩි පොඩි වෙනස්කම් තියෙනවා. අන්න ඒක හොඳට මතක තියාගන්න. දැන් උදාහරණ දැන් ඔයාලට පේනවා දැන් මම මේ දාගෙන ඉන්නේ FXCM chart එකේ GBP USD. හරිද? ඔයාලට පේනවද මෙන්න මේ තැන පොඩ්ඩක් highlight කරලා මතක තියාගන්න. මෙන්න මෙතන බලන්න මෙතන මේ chart එකේ ස්වභාවය කොහොමද තියෙන්නේ කියලා. ඊට පස්සේ මම දැන් වෙනත් broker කෙනෙක්ගේ chart එකක් දාගන්න. දැන් මේ දාලා තියෙන ONADA කියන broker එකේ. ඔයාලට පේනවද? ONADA කියන broker එකේ අර මම highlight කරපු තැන ස්වභාවය වෙනසක් තියෙනවා. මෙතන වෙනසක් තියෙනවා. ඔයාලට පේනවා නම් මෙතන ONADA කියන broker එකේ අරගෙන බැලුවොත් එතන වෙනසක් තියෙනවා. දැන් මේ තියෙන්නේ FXCM කියන broker එකේ. මම මෙතන ආයි මේක උඩම ONADA කියන එක දාන්න. එතකොට ඔයාලට පේනවද ONADA කියන broker එකේ එතන candle එකේ ස්වභාවය වෙනසක්. හරිද? ඊට පස්සේ අපි බලමු ඊට පස්සේ ගිහිල්ලා වෙනත් broker කෙනෙක් දාමු Pripeston දාමු. ඒතර Pripeston කියන broker එකේ බලන්න ඊටත් වඩා වෙනස්.
ඒතර එයාගේ බලන්න එයාගේ කැන්සල් ස්වභාවය ප්‍රිපෙස්ටෝන් කියන බ්‍රෝකර්ගේ කැන්සල් ස්වභාවය බැලුවොත් සාපේක්ෂව අනිත් පැයට වඩා වෙනස්. ඒතර ආයි බලමු FXCM. ඒතර FXCM එකේ කැන්සල් තිබිච්ච විදියයි ප්‍රිපෙස්ටෝන් වල තිබිච්ච විදිය වෙනසක් තියෙනවා. එතකොට ඔයාට තේරෙන්න ඕන දේ තමයි ඔයාගේ බ්‍රෝකර් දෙන chart එකම තමයි ඇනලයිස් කරන්නේ. හරිද? එතකොට ඔයා තීරණය කරලා ඔයා මුලින්ම හොයාගන්න ඕනේ ඔයා forex broker එකෙන් සිලෙක්ට් කරගත්තට පස්සේ ඒ broker trading view support කරනවද නැද්ද? trading view කියලා කියන්නේ ඇත්තටම user friendly analyze කරන්න පුළුවන් හොඳ chart එකක්. ඇත්තටම මේක පාවිච්චි කරන්නේ මමත් ඒ නිසා මේක අර MT5 MT4 වගේ නෙමෙයි මේක ඊට වඩා ටිකක් advancedly ඔයගලන්ට මේක analyze කරන්න පාවිච්චි කරන්න පුළුවන්. විශේෂයෙන් lower time frame පාවිච්චි trade කරන කෙනෙක් නම් මතක තියාගන්න ඇත්තටම trading view වලින් ඔයාගේ broker නැත්තම් trading view support කරන්නේ නැති broker කෙනෙක් නම් ඔයාට ඉන්නේ ඇත්තටම MT5 වල trade එක open කරන එක නැත්තම් analyze කරන එක තමයි වාසිම විදිය සේෆ්ම විදිය. මොකද මේකේ පොඩි time frame වල ලොකු වෙනස්කම් තියෙනවා. broker ගෙන් broker එකට වෙනස් වෙනවා. හරිද? broker ගෙන් broker එකට chart එකේ වෙනස්කම් තියෙනවා. ඒ නිසා හොඳට මතක තියාගන්න. ඒතර මේ කතන්දරේ ඔයගොල්ලෝ කලින් අහලා තිබ්බේ නැත්නම් මේක මතක තියාගන්න අනිවාර්යෙන් නොදන්න අයටත් කියලා දෙන්න. ඔයා ට්‍රේඩින් view එකේ පාවිච්චි කරන්න ඕනේ ඔයාගේ බ්‍රෝකර් ඉන්නවා නම්. ඒ කියන්නේ ඔයා බ්‍රෝකර්ගේ රෙජිස්ටර් වෙනවනේ. දැන් උදාහරණයක් ගොඩක් අය බෝනස් බ්‍රෝකර්ස්ලා මේ ටාගට් කරනවා. ඒතර බෝනස් බ්‍රෝකර් දැන් උදාහරණ XM කියලා හිතන්න. XM බ්‍රෝකර් මේකේ නැහැ. හරිද? මේකේ සපෝට් කරන්නේ නැහැ XM බ්‍රෝකර්. එතකොට ඔයාට තව එක ඔප්ෂන් එකක් තියෙනවා. ඒ තමයි ඔයාගේ බ්‍රෝකර්ගේ ලයිව් chat එකට ගිහලා ඔයාට අහන්න පුළුවන් පොඩි මැසේජ් එකක් දාලා අහන්න ඔයා ජොයින් වෙලා ඉන්න බ්‍රෝකර් ට්‍රේඩින් view සපෝට් කරන්නේ නැති නිසා ඒකට විකල්පයක් ට්‍රේඩින් view වල තියෙනවා කියලා. ඒ කියන්නේ එතකොට එයාට එහෙම විකල්පයක් තියෙනවා නම් එයා කියන ගොඩක් රෙගියුලේටඩ් බ්‍රෝකර්ස් ලාගේ එහෙම විකල්ප නැහැ. හරිද? විකල්පයක් කියනවා කියන්නේ මෙතන පොඩි අවුලක් තියෙනවා කියන එකයි. ඒ නිසා මතක තියාගන්න දැන් IC මාකට්ස් ලාගේ මම මේක අහලා බලලම තමයි ඔයාලට මැසේජ් එක ඔයගලන්ට මේ මැසේජ් එක දෙන්නේ. ඒතර මම ඒක IC මාකට්ස් ලාගෙන් ඇහුවට පස්සේ ඒගොල්ලෝ කියන්නේ ඒගොල්ලන්ගේ කිසිම කෙනෙක් ට්‍රේඩින් view සපෝට් කරන්නේ නැහැ. එතකොට ඒගොල්ලෝ කියන්නේ ඒගොල්ලන්ගේ ප්ලැට්ෆෝම් එකේ ඒ කියන්නේ MT4 MT5 ඒගොල්ලන්ගේ සර්වර් එකට ලොග් වුණාට පස්සේ අන්න ඒ chart එක ඇනලයිස් කරන්න කියන එක තමයි ඒගොල්ලෝ කියන්නේ. ඒතර මේක ගොඩක් වැදගත්. ඔයගොල්ලෝ ෆන්ඩඩ් ට්‍රේඩින් කරනවා නම් එතකොට ඒකෙදිත් වැදගත්. දැන් ෆන්ඩඩ් account එකක් ගත්තාම ඒගොල්ලන්ගේ brokers ඒතර ඒ බ්‍රෝකර්ස්ලත් බලන්න ඕන ට්‍රේඩින් view සපෝට් කරනවා කියලා. ඒ නිසා අපි ලයිව් ට්‍රේඩින් කරද්දි මේ හැමදේම බලන්න ඕනේ. නැතුව නිකන් chart එකක් කොහේ බැලුවට වැඩක් වෙන්නේ නැහැ. ඒ නිසා ඇනලයිස් කරද්දි ඔයාගේ කොච්චර ඇනලයිස් එක හරි වුණත් ඔයා ට්‍රේඩින් view එකකින් කරන ඇනලයිස් එක හරි. නමුත් ඔයාගේ බ්‍රෝකර්ගේ chart එක ඊට වඩා පොඩි වෙනස්කමක් තියෙන්න පුළුවන්. ටිප් එකක ටිප් දශම ගානක වෙනස්කමක් තියෙන්න පුළුවන්. ඒ දශම ගාන ඇති ඔයාගේ ට්‍රේඩ් එකක් අනිවාර්යෙන් ලොස් වෙලා යනවා. ඒ නිසා ඒක මතක තියාගන්න. ඊට පස්සේ අපි බැලුවොත් එහෙම දැන් ඕගොල්ලෝ ගොඩක් දෙනා ඊළඟට ක්‍රිප්ටෝ ට්‍රේඩ් කරනවා. අපි උදාහරණයකට අපි BTC ගමු. ඒතර BTC කියන්නේ මේන් කොයින් එකක් නේ. එතකොට අපි BTC chart එක ගත්තොත් එහෙම ඒකෙදිත් එහෙම තමයි. දැන් BTC USD කියලා සර්ච් කරාම ඒතර ඔයාට පේනවද ඒකේ ගොඩාක් එක්ස්චේන්ජර්ස් වල නම් තියෙනවා. දැන් මේගොල්ලෝ බ්‍රෝකර්ස්ලා නෙමෙයි. දැන් ඔයා දන්නවා Binance කියන බ්‍රෝකර් කෙනෙක් නෙමෙයි. ඒගොල්ලෝ එක්ස්චේන්ජර්. Index කියන්නේ එක්ස්චේන්ජර්ස්ලා. Coinbase කියන්නේ එක්ස්චේන්ජර්ස්ලා. එතකොට ඔයා දැනට ලංකාවේ නම් ප්‍රසිද්ධ Binance නේ. ඒතකොට ගොඩක් අය හිතන් ඉන්නේ ක්‍රිප්ටෝ equal Binance කියලා. හරිද? එහෙම එකක් නෑ. Binance කියන්නේ ලෝකේ ප්‍රසිද්ධ ක්‍රිප්ටෝ එක්ස්චේන්ජ් එකක් විතරයි. ඊට වඩා තව එක්ස්චේන්ජස් තියෙනවා. ඊට වඩා රෙගියුලේටඩ් වැඩි ඒවාක් තියෙනවා, අඩු ඒවාක් තියෙනවා. හරිද? එතකොට ඔයා ට්‍රේඩ් කරන්නේ Binance වල නම් ලංකාවේ බහුතරයක් දෙනා Binance නිසා මම මෙහෙම කියන්නේ Binance නම් ට්‍රේඩ් කරන්නේ. ඒතර ඔයා හැම වෙලේම බලන්න ඕන Binance chart එක. හරිද? පැහැදිලිද? අන්න ඒක තමයි තේරෙන්නේ. මොකද Binance කියන exchange විසින් දෙන chart එක. එතකොට තමයි ඔයා Binance account එකට join වුණාට පස්සේ නැත්නම් ඒකේ trade එකක් open කරද්දී trading view එකේ කරන analysis එක මේකට අරන් එන්න පුළුවන්. දැන් ඕක ගොඩක් වෙලාට crypto වලට කරන්න පුළුවන් වුණාට forex වල අපේ ලංකාවේ වැඩිපුර regulated ඉන්න brokersලා දැන් ලංකාවේ බැලුවොත් එහෙම මේ ඔනාඩා කියන brokersලා support කරන්නේ නැහැ. හරිද? ලංකාවේ බැලුවොත් ඔනාඩා කියන broker support කරන්නේ නැහැ. forex.com කියන brokersලා support කරන්නේ නැහැ. FXCM support කරන්නේ නැහැ. ලංකාවට support කරන්නේ නැහැ. එතකොට අපිට forex කරන අයට පොඩි අවාසියක් තියෙනවා. ඒක trading view lower time frame analyze කරද්දී මෙන්න මේ දේ හොඳට මතක තියාගන්න. එතකොට chart එක broker ගෙන් brokerට වෙනස් වෙනවා. හරිද? broker කියලා කියන්නේ liquidity provider කෙනෙක්. එහෙම නැත්නම් institutions කෙනෙක්. තවත් institution කෙනෙක් තමයි broker කියන්නේ. එතකොට ඒගොල්ලන්ගේ විසින් සපයන chart එක හැම වෙලෙම ඔයගොල්ලෝ trade කරන්න යන්න. මොකද අපිට අර exchange වල වගේ කෙලින්ම direct market එකට එන්න බෑ. ඒ නිසා අපි හැම වෙලෙම forex market එකට join වෙන්නේ broker කෙනෙක් කරා. එහෙනම් brokerම recommend කරන chart එකට තීරණය කරන්න ඕනේ. broker trading view support නැත්නම් එතනදී වාට කිසි තර්කයක් නැහැ.
දැන් හොඳම ඔප්ෂන් එක තමයි MT5 MT4 වල ඇනලයිස් කරලා ට්‍රේඩ් එකට ඕපන් වෙන එක. මොකද අපි මේක හොඳට දැකලා තියෙන දෙයක් අනිවාර්යෙන්ම chart එකේ වෙනසක් තියෙනවා. අනිත් එක තමයි ඔයගොල්ලෝ සමහර වෙලාවට දැකලා ඇති ගොඩාක් බෝනස් දෙන brokers. හරිද? එතකොට බෝනස් එක ගන්න ලංකාවේ අයත් ගොඩාක් try කරනවා. එතකොට බෝනස් දෙන brokers ලා බැලුවොත් එහෙම ඒ බෝනස් දෙන brokers ලගේ chart එක සෑහෙන වෙනස්. අනිත් brokers ලගේ charts එක බලද්දි සෑහෙන වෙනස්. ඒ නිසා කාට හරි දැන් කවුරු හරි හිතන සිග්නල් එකක ට්‍රේඩ් කරනවා කියලා. දැන් සිග්නල් ට්‍රේඩ් කරන අය ඉන්නවනේ උත්තර. ඒතර කොපි ට්‍රේඩ් කරන අය ඉන්නවනේ. ඒතර සිග්නල් ට්‍රේඩ් කරන කෙනෙක් හිතන්න එයාට සිග්නල් එක හම්බ වෙනවා. එයා සිග්නල් එක දෙන කෙනා. හරිද? සිග්නල් එක දෙන කෙනා හිතන්න X කියලා කෙනෙක් තමයි සිග්නල් එක දෙන්න කියලා. ඒ දෙන කෙනා ඇනලයිස් කරන්නේ forex.com එකේ. ඊට පස්සේ ඔයාගේ account එක තියෙන බෝනස් account එකක් මොකක් හරි වෙනත් broker කෙනෙක් කියලා හිතන්න. එතකොට එයාගේ stop loss එකයි වාගේ stop loss එකයි සමාන වෙන්නේ නැහැ. එතකොට මොකද charts දෙක වෙනස්. හරිද? මේ සියුම් කාරණා හොඳට තේරුම් ගන්න ගොඩක් අය මේක දන්නේ නැහැ. ඒ නිසා මේව හරියට තේරුම් ගන්න. ඒතර ඔයගලන්ට මම නැවත මතක් කරනවා ඔයගලන් ඩිසෙම්බර් membership එකට join වෙන්න පුළුවන්. ඔයගලන්ට ඒක හරහා ගොඩක් දේවල් තියෙනවා ඉගෙන ගන්න. ඒකේ ඇත්තටම විෂය නිර්දේශයක් විතරක් නෙමෙයි තියෙන්නේ. ඇතර මේකේ ඔයගොල්ලෝ ෆන්ඩ් ට්‍රේඩ් කෙනෙක් කරන්නේ කොහොමද ප්‍රෝ ට්‍රේඩ් කෙනෙක් යන ස්ටෙප්ස් ටික මොනවාද ඒ හැමදේම ෆලෝ කරනවා ලයිව් ට්‍රේඩ් කරනවා මේක ඇතුළත සිග්නල් වලට නෙමෙයි ඔයගොල්ලන්ගේ දැනුමින් අපි කියලා දෙනවා සම්පූර්ණ මම කියලා දෙනවා සම්පූර්ණ ඒ නිසා ලයිව් ට්‍රේඩ් කරනවා ඉතින් කැමති කෙනෙක්ට ජොයින් වෙන්න පුළුවන් මේ ඔෆර් එක තියෙන ඩිසෙම්බර් වලට විතරයි එතකොට ඔයගොල්ලන්ට තියෙන්නේ ලින්ක් එක තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ ටෙලිග්‍රෑම් එකට ජොයින් වෙන්න ඒක හරහා මාව කන්ටැක්ට් කරගන්න පුළුවන් අපි ඊළඟ වීඩියෝ එකේදී මේ වගේම වැදගත් වීඩියෝ එකකදී හම්බ වෙමු